සුබ දවසක් කියලා පිළිගන්නවා තවත් වීඩියෝ එකකට. එතකොට මේ වීඩියෝ සීරීස් එකෙන් මම ගේන්නේ ඔයාලට කොහොමද Windows servers Windows servers එක වැඩ කරන්නේ කියලා. එතකොට මම මේ වීඩියෝ සීරීස් එකේදී domain control එකක් කියන්නේ මොකද්ද? additional domain control එකක් කියන්නේ කොහොමද? එතකොට කොහොමද අපි domain control එකක් install කරන්නේ? එතකොට කොහොමද additional domain control එකක් දාන්නේ? DHCP, DNS, WSUS කියන මේ වගේ servers ගොඩාක් මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරනවා. එතකොට අද මම ගෙනලා තියෙන්නේ මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. එතකොට මේකෙදි කරන්නේ කොහොමද Windows Server GUI version එක අපේ කම්පියුටරයට දාගන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔයා කැම්පස් එකේ ස්ටුඩන්ට් කෙනෙක් නම් ඒ වගේම networking හදාරන ස්ටුඩන්ට් කෙනෙක් නම් මේවා ඔයාලට අදාළ basic parts. එතකොට ඔයාලගේ තියෙන Windows පරිගණකය ඔයාලා සාමාන්‍ය Windows 10 පාවිච්චි කරනවා වෙන්න පුළුවන්, Linux පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම දන්න තරමින් ශ්‍රී ලංකාවේ වැඩිපුරම පාවිච්චි කරන්නේ ස්ටුඩන්ට්ලා පාවිච්චි කරන්නේ Windows 10. ඉතින් මම මේ Windows 10 platform එක උඩ Hyper-V machine එකක් create කරලා කොහොමද Windows server ඔයාගේ machine එකට දාගන්නේ කියලා තමයි මේකෙන් කියලා දෙන්නේ. එතකොට මේකෙදි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ අපි කොහොමද Windows Server 2019 GUI version එක ඔයාගේ කම්පියුටරයට දාගන්නේ කියලා. හරි. අපි යමු ඉස්සරහට. එතකොට මේ Windows Server 2019 ඔයාගේ machine එකට දාගන්න සමහර ඒ කියන්නේ අපි දැන් යන් දාන්න යන machine එකට අදාළව minimum requirement ටිකක් Windows ආයතනයෙන් ඉදිරිපත් කරලා තිනවා. එතකොට ඒවට අනුව එයාලා ප්‍රධාන වශයෙන්ම කියනවා මේ Windows Server 2019 run කරන්න නම් ඔයාලගේ processor එක minimum 1.4 GHz වෙන්න ඕනේ. ඒ වගේම 64 bit processor එකක් වෙන්න ඕනේ. එතකොට ඔයාලට මතක ඇති 2016 සර්වර් එක රන් කරන්නත් මේ 64 bit කියන requirement එක යාලා දීලා තිබ්බා. එතකොට මේකෙදිත් ඒ විදිහටම minimum 1.5 1.4 GHz processor එකක් 64 bit processor එකක් ඕනේ කියලා එයාලා officially දැනුවත් කරලා තිනවා. ඒ වගේම RAM එකම ගත්තාම minimum 512 MB RAM එකක් මේකට ප්‍රමාණවත් කියලා කියනවා. ඊට වඩා හෝ minimum 512 MB RAM එකක් මෙයාලා මේකට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම disk space එක විදිහට minimum 32 GB space එකක් මේ Windows Server 2019 run කරන්න ඕනේ කියලා එයාලා ප්‍රකාශ කරලා තියෙනවා. එතකොට Windows Server 2019 edition 3කින් එළියට අවිල්ලා තියෙනවා. එතකොට ප්‍රධාන වශයෙන්ම Windows Server 2019 standard version එක, එතකොට essential version එක සහ data center version එක විදිහට එළියට ඇවිල්ලා තිනවා. එතකොට මේ වලින් අපිට ඕනි requirement වලට අදාළව අපිට මේ Windows Server මොන edition එකද කියලා අපිට තෝරගන්න පහසුකම දීලා තිනවා. එතකොට මම අද මේකෙදි ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ edition වලින් GUI version එක. එතකොට මේ GUI version එකයි core version එකයි කියන්නේ මොකද්ද? GUI version එක කියන්නේ සාමාන්‍යයෙන් අපි Windows පරිගණකයක් run කරද්දී ඔයාලා දකිනවා Windows logo එක තියෙනවා. ඒ වගේම my computer යන්න පුළුවන් සාමාන්‍ය user friendly interface එකක් තියෙනවා. එතකොට අපිට පුළුවන් අදාළ folder එක හරි අදාළ start button එක හරි click කරලා අදාළ දේවල් කරගන්න. ඒකට තමයි අපි කියන්නේ GUI version එකක් කියලා. එතකොට GUI version එකේදී user interface එක අපිට graphically බලා ගන්න පුළුවන්. එතකොට මේ core version එක කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් ඔයාලා දැකලා ඇති code කරන අය සාමාන්‍යයෙන් run කරන්නේ code command prompt වගේ දේවල්. එතකොට යාළුවට සාමාන්‍යයෙන් GUI interface එකක් නැහැ. ඒ කියන්නේ graphical user interface එකක් නැහැ. සාමාන්‍යයෙන් කළු background එකක් එක්ක තනිකර command line ටිකක් තමයි යන්නේ. එතකොට අන්න ඒ වගේ පරිගණකයක තියෙන OS එකක් තමයි මේ core OS එකක් කියන්නේ. එතකොට මේ core OS එකේ අපි කොහොමද අදාළ දේවල් කරන්නේ? එතකොට මේකේ අදාළ දේවල් 100%ක්ම කරන්නේ command prompt එක භාවිතා කරලා සහ PowerShell command භාවිතා කරලා. එතකොට අනිවාර්යයෙන්ම මේකට command දැනගෙන ඉන්න ඕනේ මේ OS එක run කරන්න. ඉතින් අපි ඉදිරියට ඒ ගැන කතා කරමු. ඊට කලින් අපි හැමෝටම පුළුවන් ඉන්නේ GUI version එකේදී කොහොමද අපි මේ දේවල් configure කරන්න කියලා මේ වීඩියෝ සීරීස් එකෙන් කතා කරලා ඉමු. එතකොට මේ තමයි demo environment එක අද මම කරන්න යන වීඩියෝ එකේ. එතකොට මගේ physical machine එකේ තියෙන requirement ටික තමයි මේ තියෙන්නේ. මගේ තියෙන්නේ Intel Core i5 8th generation 1.16 GHz
processor එක. ඒ වගේම මගේ RAM එක විදිහට 8GB RAM එකක් තියෙනවා. මගේ SSD 240GB සහ HDD 1TB hard disk එකක් තියෙනවා. එතකොට මගේ OS එක රන් වෙන්නේ මෙන්න මේ 240GB කියන එකේ. එතකොට මගේ OS එක Windows 10. ඊට පස්සේ මම මේ physical මගේ machine එක ඇතුලේ Hyper-V කියන feature එක භාවිතා කරලා තමයි මේක කරන්න යන්නේ. මම ඉස්සෙල්ලත් වීඩියෝ එකකින් කරලා තිනවා Windows 11 කොහොමද Hyper-V ඇතුලේ install කරගන්නේ කියලා. ඔයාලට ඒ වීඩියෝ එක බලන්න පුළුවන් උඩ කාඩ් එකේ වැටේ. ඒ වීඩියෝ එක උඩ link එකෙන් ගිහලා ඔයාලට බලන්න පුළුවන් කොහොමද Hyper-V machine එකක් create කරන්න කියලා. එතකොට මම ඒකෙදි කියලා තියෙනවා මේ Hyper-V කියන feature එක run කරන්න නම් ඔයාලගේ තියෙන Windows 10 OS එක අනිවාර්යෙන් professional OS එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ Windows 10 Pro. සාමාන්‍යයෙන් ස්ටුඩන්ට්ලා භාවිත කරන ලැප්ටොප් වල ඉන්නේ Windows 10 Home single කියන එක. Home single key හරි Home කියන එක හරි. එතකොට ඒකෙදි බෑ. ඒකෙදි ඇත්තටම නැහැ මේ Hyper-V කියන feature එක. එතකොට ඔයාලා අනිවාර්යෙන් මේ Hyper-V කියන feature එක run කරන්න නම් Windows 10 Pro කියලා OS එක තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාලට මේ Windows 10 Pro කියන OS එක නැත්නම් ඔයාලට පුළුවන් මේකට solution එකක් විදිහට VMware workstation software එක download කරගෙන ඒකේ හදන්න. එහෙම නැත්නම් VMbox software එක download කරලා ඒකේ හදන්නත් පුළුවන්. ඒ procedure ටිකම තමයි මේ Hyper-V machine එකක් create කරන විදිහටමයි ඒ ටිකත් යන්නේ. ඒතකොට ඔයාලා සාමාන්‍යයෙන් මෙන්න මේ Hyper-V option එක ඇතුලේ කොහොමද අපි machine එකක් create කරන්න කියන එක ඔළුවට දාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් Hyper-V ඔයාලගේ නැත්තම් අර මම කියපු software ටික download කරලා ඒ වගේම ඔයාලට මේ විදිහට Hyper-V machine එකක් create කරගන්න පුළුවන්. එතකොට මම Hyper-V machine එකක් හදනවා මගේ host machine එක ඇතුලේ. එතකොට මේ හදන Hyper-V machine එක ඇතුලේ මම create කරනවා virtual machine එකක් Win2K19DC1 කියලා අපේ Windows Server 2019 කියන machine එක මම create කරනවා. එතකොට මම මේකේ RAM එක විදිහට 8GB RAM එකක් දීලා HDD එක විදිහට 60GB hard disk එකක් දෙනවා. මේකට අදාළ minimum requirement විදිහට. එතකොට මේක තමයි මගේ demo video එක, demo environment එක. දැන් අපි බලමු කොහොමද මේ මගේ host machine එක ඇතුලේ Hyper-V run කරලා Hyper-V එක උඩ VM machine එකක් virtual machine එකක් හදාගන්නේ කියලා. හරි, මෙතනදි බලමු කොහොමද ඔයාගේ machine එකට Windows Server 2019 download කරගන්නේ කියලා. එතකොට Windows ආයතනය මේ OS එක දවස් 128කට free දීලා තියෙනවා අපිට free use කරන්න. එතකොට අපිට පුළුවන් ඒ OS එක download කරලා අපේ මේ පැට්‍රිකල් එක කරගන්න. හරි, දැන් යමු download කරන process එකට. මෙතෙන්දී ඔයාලා ඉස්සෙල්ලාම යන්න Google එකට. Google එකට ගිහිල්ලා type කරන්න Windows Server 2019 free download කියලා. ඊපස්සේ මෙන්න මෙතන තියෙන Windows Server free trial Microsoft කියලා. ඔයාලා ඒක ක්ලික් කරලා මේ window එකට යන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මෙතන Windows Server on Azure. ඊට පස්සේ Windows Server එතකොට මෙන්න මෙතන download කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ OS file එක image file එකක් විදිහට download වෙනවා. එතකොට ඊට පස්සේ මෙන්න මෙහෙම procedure එකක් තියෙනවා. එතකොට මේකෙදි විස්තර වගේක් අහනවා ඔයාලට ඕනේ මේකේ මොන version එකක්ද OS. එතකොට මෙතනින් අපිට මම select කරනවා iOS එකක් විදිහට select කරලා මෙන්න මෙතන අපේ details වගේක් අහනවා. first name එක, last name එක, ඒ වගේ company name එක මේ වගේ විස්තර ටිකක් අහනවා. මේ විදිහට විස්තර ටික දීලා confirm දෙන්න. ඊට පස්සේ මෙතනින් අහනවා language එක, language එක English විදිහට දීලා download කරගන්න. මේ විදිහට තමයි OS එක download වෙන්නේ. මේ විදිහට මම download location එකක් තෝරලා දෙනවා. මගේ 2019 එක කොහෙටද download වෙන්න ඕනි කියලා OS file එක, image file එක. ඉතින් මම මේ විදිහට අලුත් folder එකක් හදලා මෙන්න මෙතන download වෙන්නේ කියලා දෙනවා. ඊට මේක ඇතුලේ මම මේක 2019 server කියලා දෙන්නම්. ඊට පස්සේ දීලා save කරපුවාම අපේ අදාළ OS එක මේ folder එක ඇතුළට download වෙනවා.
එතකොට මේ තමයි Hyper-V Manager එක. එතකොට මම මෙතන කලින් හදාගත්තු virtual machine දෙකක් තියෙනවා. Windows 10 virtual machine එකකුයි Windows 11 virtual machine එකකුයි. Windows 11 virtual machine එක මම කලින් වීඩියෝ එක හදපු demonstration එක. එතකොට මම මෙතනින් අලුත් virtual machine එකක් හදනවා. මෙන්න මෙතන විනෝද් කියන එක උඩට ගිහිල්ලා මම right click කරලා මෙතනින් new කියලා ඊට පස්සේ virtual machine එකක් හදනවා. ඊට පස්සේ මෙන්න මෙතන welcome screen එකට එනවා. මෙතන next කරලා ඊට පස්සේ මම මෙතන එන message එකේ name එක විදිහට Windows Server 2019 කියලා වෙනස් කරනවා. ඊට පස්සේ මම මෙතන මේ storage එක store වෙන්න ඕනේ කොහෙටද කියන එක මම වෙනස් කරනවා මගේ free space තියෙන partition එකට. ඊට මම මෙතන වෙනම folder එකක් හදලා මට අඳුර ගන්න ලේසියෙන් වෙනම folder එකක් හදලා මම මේ Hyper-V කියන එක Windows Server 2019 කියලා වෙනම folder එකක් හදලා ඒකේ මම virtual machine එක save වෙන්න හදනවා. ඊට මම location එක තෝරලා ඊට මම මෙතනින් next දෙනවා. ඊට මෙතනින් generation 1 tick එක දීලා එහෙම next කරලා මම මෙතන size එක හැටියට 2048ක් දෙනවා මේ MB memory size එක. ඊට පස්සේ එතනින් next කරලා මෙතනින් අහන්නේ අපි connect කරනවාද කියලා ethernet port එකකට connection වලට අපි දැන් හදලා නැති හින්දා මෙතනින් next දෙනවා. ඊට පස්සේ මේ විදිහට මගේ machine එකේ specification ටික මෙතන පෙන්නනවා. ඊට පස්සේ මම මෙතනින් next කරනවා. ඊට පස්සේ මෙතනින් අහනවා අපි කොහොමද මේකට virtual machine එකට install කරන්න කියලා. ඉතින් මම දැන් ISO file එකක් තමයි හදාගෙන තියෙන්නේ. මම මෙතනින් මෙන්න මේ ටික් එක දාලා එතනින් image file කියන එක තෝරලා මම දැන් කලින් download කරපුගත්තු ISO file එක දාලා location එක තෝරලා එතනින් ISO file එක මෙතෙන්ට mount කරනවා. මේක තමයි මගේ download කරපු 2019 server ISO file එක. ඒක මෙතනින් mount කරලා මෙතනින් next දෙනවා. දීලා මේ තමයි මගේ machine එකේ අදාළ specification ටික. මේ ටිකත් හරි ඊට පස්සේ මෙතනින් finish දෙනවා. හරි. දැන් අපි virtual machine එක හදාගෙන ඉවරයි. මෙතනින් එහාට අපිට තියෙන්නේ virtual machine එකේ installation part එක. දැන් installation part එකේදී මම මෙතනින් virtual machine එක right click කරලා connect කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට virtual machine එක වෙනම window එකකින් open වෙනවා. මෙතනින් මම start කියන එක click කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මගේ අදාළ virtual machine එක run වෙන්න පටන් ගන්නවා. මේ විදිහට ISO file එක boot වෙනවා. සාමාන්‍ය Windows 10 පරිගණකයක් install කරන විදිහටම තමයි මේකත් යන්නේ. එතකොට මේ විදිහට Windows logo එක server logo එක load වෙනවා. මෙතනින් අපිට සාමාන්‍ය installation එක පෙන්නනවා. මෙතන language එක, එතකොට keyboard layout එක, මේ කියන details මම ඔක්කොම US තියෙන ඉඳන් මේ ටික default තියලා මෙතනින් next දෙනවා. ඊට මෙන්න මෙතනින් මේ උඩ තියෙන එක අපි install කරොත් අර මම කලින් කිව්වා වගේ co-installation එකක් වෙන්නේ. එතකොට අපිට ඒක වැඩ කරන්න පුළුවන් command prompt එක සහ PowerShell එක පාවිච්චි කරලා කියලා මෙතන යට description එකේ දීලා තියෙනවා. ඉතින් අපිට ඕනේ ඒක නෙමෙයි, අපිට ඕනේ GUI version එක. මෙන්න මෙතන යට තියෙනවා ඔයාලට පේන නැති අන්න එතන desktop experience කියලා එකක්. එතකොට ඒකෙදි අපිට GUI version එකක් තමයි තියෙන්නේ. මේකෙදි අපිට සාමාන්‍ය විදිහට වැඩ කරන්න පුළුවන් කියලා යට description එකේ දාලා තියෙනවා. ඉතින් මම අන්න ඒ server එක click කරලා මෙතනින් next දෙනවා. ඊට පස්සේ මෙතනින් license agreement එකෙන් I accept කියන එක click කරලා මෙතනින් next දෙනවා. මම කරන්නේ upgrade එකක් නෙමෙයි custom installation එකක් හින්දා custom installation එක select කරනවා. ඊට පස්සේ මෙතනින් මගේ අදාළ partition එක මම අර කලින් දීපු 120GB partition එක මම මෙතනින් click කරලා මෙතනින් next දෙනවා.
ඔන්න ඊට පස්සේ දැන් අපේ Windows Server 2019 සාර්ථකව ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මෙතන customize settings කියන window එකට එනවා. මේකෙදි සාමාන්‍යයෙන් server එකක් අපි configure කරද්දී username එක default ම administrator එනවා. එතකොට password එක අපි strong password එකක් දෙන්න ඕනේ. ඒ වගේම මේ password එක නැවත enter කරලා අපි මේ password එක confirm කරන්නත් ඕනේ. මේකට මම strong password එකක් විදිහට password එකක් දෙනවා. ඇත්තටම server එකක් අපි configure කරද්දී password එක ඉතාම වැදගත්. මේ විදිහට මම password එක දෙනවා. දීලා මම finish කරනවා. දැන් අපේ Windows Server 2019 server එක සාර්ථකව install වෙලා අවසానයි සහ password එකත් අපි ඇතුළත් කරලා අවසానයි. මේ විදිහට අපේ Windows Server 2019 server එක install කරගන්න පුළුවන් අපිට. හරි මෙන්න මේ විදිහට තමයි අපේ server එක install වුණාම පෙන්වන ආකාරය. දැන් මෙතනින් අපි අර කලින් දීපු password එක දෙමු. එතකොට දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Windows Server 2019 server එක කොහොමද පෙන්වන්නේ කියලා. එතකොට මේ විදිහට open කරපු ගමන් අපිට මෙන්න මේ වගේ server manager tool එක open වෙනවා. ඉතින් මේක මොකක්ද මේකෙන් කරන්නේ මොනවද කියන එක අපි පස්සේ කතා කරමු. මේකෙදි මම ફોකස් කරන්නේ කොහොමද අපේ machine එකට Hyper-V හරහා මේ Windows Server 2019 install කරගන්නේ කියලා. එතකොට දැන් අපේ වීඩියෝ එකේ අවසානයේට අපි ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ විදිහට තමයි Windows Server 2019 අපේ machine එකට Hyper-V හරහා install කරගන්නේ. එතකොට ඉස්සරහට වීඩියෝ හැදෙන්නේ මෙන්න මේ server manager එක පාදක කරගෙන. එතකොට මේ server එකක් ගත්තාම මෙන්න මේ server manager එක අපිට නැතුවම බෑ. මේකෙදි තමයි අපි කරන හැම configuration එකක්ම ඉස්සරහට කරන්නේ. ඒ නිසා අද වීඩියෝ එක වැඩි දික් කරන්නේ නැතුව මම මෙතනින් මේක නවත්තනවා. ඉස්සරහ වීඩියෝ වලදී මෙන්න මේ server manager එකේ dashboard එකෙන් මොකද වෙන්නේ? එතකොට මේ server manager එක හරහා කොහොමද අපි DNS manage කරන්නේ, DHCP හදන්නේ, ඒ වගේම DC configure කරන්නේ. එතකොට ඔය කියන ගොඩාක් කරුණු අපි ඉස්සරහට කතා කරමු. හරි. එතකොට අපේ අද වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාලා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තද? එතකොට මේක හොඳයි වගේ තේරෙනවද? ඒ වගේම අඩුපාඩු තියෙනවා නම් ඒවත් comment section එකේ comment කරන්න. ඒ වගේම මේ අද වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් පොඩි දෙයක් හරි ඉගෙන ගත්තා නම් ඒකත් comment section එකේ message එකක් දාන්න. ඉතින් ඒවා තමයි අපිව දිරිමත් කරන්නේ. ඒකත් ආදරෙන් මතක් කරමින් ඒ වගේම මේ වගේ වීඩියෝ තවත් ඉදිරියට හදන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ නෙට්වර්ක් සම්බන්ධව උනන්දුවක් දක්වන යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරලා එයාලටත් මේ දැනුම ලබා දෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඒ වගේම ඔයා තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඔයාලට මම දාන වීඩියෝ නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් එන්න ගන්න. බොහොම ස්තුතියි. ආයෙ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.